හායි යාළුවනේ, ඔන්න අද මං ඔයාලට පෙන්නන්න යන්නේ මම මේ දවස්වල යූස් කරන මගේ හෙයා කෙයා ප්‍රොඩක්ට්ස් මොනවද කියලා. ඉතින් මම මේ දවස්වල මගේ කොණ්ඩෙට යූස් කරන ෂැම්පු එක තමයි මෙන්න මේක. මේ තියෙන්නේ වියාමා එකේ එන ඉන්ටෙන්සිව් රිපෙයාර් ඇන්ඩ් ස්ට්‍රෙන්තනින් ෂැම්පු එක. ඉතින් මේක 100%ක් සල්ෆේට් ෆ්‍රී නිෂ්පාදනයක්. ඉතින් මේක ශ්‍රී ලංකන් ප්‍රොඩක්ට් එකක්. ඒකේ ප්‍රයිස් එක රුපියල් 1790යි මට වුණේ. ඉතින් මේකේ ඔයාලට පේනවා ඇති ඉන්ග්‍රීඩියන්ට් ආයුර්වේදික් ඇක්ටිව්ස් තමයි තියෙන්නේ. Virgin coconut oil, argan oil and vitamin A අන්තර්ගතයි. ඉතින් මං කන්ඩිෂනර් එක විදියට යූස් කරන්නේ මේකෙම මෙන්න මේ කන්ඩිෂනර් එක, ඉන්ටෙන්සිව් රිපෙයාර් ඇන්ඩ් ස්ට්‍රෙන්තනින් කන්ඩිෂනර් එක. මේකෙත් 100%ක් පැරබන් ෆ්‍රී. මේක මට වුණා රුපියල් 1890ක්. ඉතින් මේකේ ඔයිල් වර්ග තියෙන හින්දා ඔයාගේ ඩ්‍රයි හෙයා එකට මේක ගොඩක් හොඳයි. ඉතින් මේ දෙකට අමතරව මං මෙන්න මේක යූස් කරනවා. මේ තියෙන්නේ ට්‍රෙසමේ බ්‍රෑන්ඩ් එකේ එන කෙරටින් ස්මූත් කන්ඩිෂනර් එක. මේකේ ප්‍රයිස් එක නම් මට දැන් මතක නැහැ. ට්‍රෙසමේ එකේ එඩිෂන් ගොඩක් තියෙනවා. UK edition එක දැන් මේක ලංකාවෙත් හදනවා යුනිලිවර් එකෙන්. ඊට අමතරව ඉන්ඩියන් එක, ඒ වගේම UAE එක. ඉතින් මෙන්න මේක පෝලන්ඩ් එඩිෂන් එක. ඔයාලට පේනවා ඇති. ඉතින් ඔයාගේ හෙයා එකට මැච් වෙන විදියට ඔයා ට්‍රයි කරලා බලන්න. ඉතින් තමයි මගේ හෙයා කෙයාර් ප්‍රොඩක්ට්ස්..